ආයුබෝවන්, මම නිශානි. ජීවිතේ එක එක කාලවලදී අපිට එක එක මිනිස්සු මුණ ගැහෙනවා. සමහරු අපේ ජීවිතේට ලොකු වේදනාවක් ඉතුරු කරලා යනවා. ඔබත් අද ඉන්නේ ආදරේ නිසා හිතින් වැටිලා තනි වෙලා නම් මේ පණිවිඩය ඔයා වෙනුවෙන්. හුඟක් අය අහනවා ආදරේ කියන්නේ වේදනාවක්ද කියලා. ඇත්තටම නෑ. ආදරේ කියන්නේ ලෝකේ තියෙන ලස්සනම හැඟීම. හැබැයි වැරදි කෙනෙක්ට වැරදි විදිහකට ආදරේ කරපු දවසට ඒ ආදරයම අපිට දරා ගන්න බැරි බරක් වෙනවා. මං අද මේ Voice of Nishani channel එක පටන් ගන්නෙ ඒ වගේ අතරමං වුණු හදවත් වලට පොඩි හරි අත්දැලක් වෙන්න. අපි හැමෝටම ජීවිතේ කතා කරන්න කෙනෙක් ඕනේ. අපේ හිතේ තියෙන දේ තේරුම් ගන්න කෙනෙක් ඕනේ. මේ චැනල් එකේ හරහා මං බලාපොරොත්තු වෙන්නේ ආදරේදී අපිට මුහුණ දෙන්න ප්‍රශ්නවලට හිතට සහනයක් විදියට කතා කරන්න. අපි කොහොමද බිඳුණු හදවතක් ආයේ හදාගන්නේ? කොහොමද ජීවිතේ ඉස්සරහට යන්නේ? මේ හැම දේම ගැන මම මගේ හඬින් ඔබත් එක්ක කතා කරනවා. ඉතින් ඔබත් කැමති නම් මගේ මේ ආදරණීය ගමනට එකතු වෙන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක ඉන්න. අපි ආදරෙන් ලෝකය දකිමු. මම නිශානි. සෙනෙහසින් ඉන්න.